සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් ඔන්න අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ මෙන්න මේ එයාර් ඩ්‍රොප් එක ගැන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම අද ඔයාලට අරන් ඇවිත් තියෙනවා නොමිලේම මුදලක් ඔයාගේ අතට ලබා ගන්න පුළුවන් එයාර් ඩ්‍රොප් එකක්. ඉතින් මෙන්න මේ SKC කියන එයාර් ඩ්‍රොප් එක සම්බන්ධව තමයි අද කතා කරන්නේ. ඉතින් එහෙනම් අපි වැඩි කතා කර කර ඉන්නේ නැතුව මෙන්න මේ SKC කියන එයාර් ඩ්‍රොප් එක මොකද්ද මේකෙන් වෙන්නේ, මොකද්ද අපිට මේකෙන් earn කරන්න තියෙන්නේ කොහොමද කියලා අපි බලමු. සාමාන්‍යයෙන් එයාර් ඩ්‍රොප් එකක් කියන්නේ ඔයාලට යම්කිසි කාලයක් තිස්සේ වැඩ කරලා ඉවරලා එන්නේ එයාර් ඩ්‍රොප් එකේ කොයින් එක රිලීස් වුණාට පස්සේ ඔයාට මේක හරහා විඩ්‍රෝවල් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ඔයාට ෆ්‍රී earn කරන්න දෙන කාලේ ඔයාට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් හරහා ඇති වෙනකන් ඔයාට මුදල් හොයන්න පුළුවන්. ඒ හොයලා ඔයාට ඒ කොයින්ස් එකතු කරගෙන ඒ කොයින් එක රිලීස් වුණාට පස්සේ ඔයාලට ඒවා ක්‍රිප්ටෝ කරන්සිස් හරහා එහෙම නැත්නම් USDT හරහා ඔයාට මෙන්න මේ කොයින් එක විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි මේ ප්‍රොජෙක්ට් එක. මං ඔයාට මේකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් බොක්ස් එකේ දාලා තියෙනවා. ලින්ක් එකෙන් ආවට පස්සේ මේ ප්‍රොජෙක්ට් එකේ මෙන්න මේ වගේ විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාලගේ ඇප්ලිකේෂන් එකක් තියෙනවා Google Play Store වගේම ඔයාගේ Apple iPhone එක නම් App Store එකෙන් තියෙනවා. ඒ වගේම දැනට 45 trillion, ඒ කියන්නේ බිලියන්, සෝරි, ට්‍රිලියන 45, ඩොලර් ට්‍රිලියන 45ක ගනුදෙනු මෙන්න මේක හරහා වෙනවා. ඉතින් ඒ වගේම තමා මෙයාලගේ වයිට් පේපර් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ටිකක් යටට ගියාට පස්සේ මෙයාලගේ ටියුටෝරියල්ස්, වීඩියෝස් ඒ වගේ දේවල් හැම දෙයක්ම මෙතනදී ඩීටේල්ස් විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වයිට් පේපර්ස් අනම් මනම් ඔයා කියවන්න මෙයාලගේ මේ ප්‍රොජෙක්ට් එක ගැන සම්පූර්ණ ඩීටේල්ස් මෙන්න මෙතන මෙයාලා ටියුටෝරියල් විදිහටත් කරලා තියෙනවා. ඔයා මේක කියවන්න. ඉතින් මං දැන් මේවා කියවන්න යන්නේ නෑ. ඔයාලට පුළුවන් මෙන්න මේ Google Play කියන එක ක්ලික් කරලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයා Google Play Store එකට අරන් යනවා. ඊට පස්සේ මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඔයා මේක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතනදී ඔයාට ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න එනවා. ඔයා මේ ලැන්ග්වේජ් එක මෙන්න මේ විදිහට ඉංග්‍රීසි කියලා සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ක්‍රියේට් ඇකවුන්ට් කියලා ඔප්ෂන් එකක්. ඔයා මෙන්න මේකට ගියාට පස්සේ ඔයාගේ ෆුල් නේම් එක, ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එක, ඉන්වයිට් කෝඩ් එක ඔයාට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මෙතෙන්ට දෙන්න ඕනේ. ඉතින් මේ ඉන්වයිට් කෝඩ් එක අනිවාර්යෙන් දුන්නේ නැත්නම් ඔයාට ෆ්‍රී හම්බෙන්න තියෙන කොයින් ටික හම්බෙන්නේ නෑ. ඒ නිසා අනිවාර්යෙන් ඉන්වයිට් කෝඩ් එක ඔයාලා ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ send verification code කියන එක දුන්නාට පස්සේ ඔයාගේ මේල් එකට කෝඩ් එකක් එනවා. ඒක මෙන්න මෙතන ටයිප් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන create and source device කියන එක දුන්නාට පස්සේ account එක ක්‍රියේට් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං දැන් ඒ ඔයා account එක ක්‍රියේට් කරගත්තට පස්සේ යන්නේ මෙන්න මේ වගේ මෙනු එකකට. ඉතින් මේකට ගියාට පස්සේ මෙතන ඔයාට පෙන්නයි ඩොලර් 20ක් බැලන්ස් එක, SKC coin, SKC token 20,000ක වගේ බැලන්ස් එකක් පෙන්නයි. ඉතින් මෙන්න මේ විදිහට මෙතන ඩොලර් 20ක බැලන්ස් එකක් පෙන්නයි SKC token වලින් ඔයාට පෙන්නයි කොයින් විසි, සෝරි, ලක්ෂ දෙකක කොයින් ප්‍රමාණයක් පෙන්නයි. ඉතින් මෙතන තව කොයින් 50,000ක් ඔයාට ලබා ගන්න පුළුවන් මෙන්න මේ පර්සනල් කියන එකට යන්න. සෝරි, මෙන්න මෙතන මේ තියෙනවා හොන කියලා එකක් ඔයාට බලා ගන්න පුළුවන්. එන්න ඒකට ගිහිල්ලා මෙන්න මේක උඩ ක්ලික් කරාම ඔයාට ගන්න පුළුවන් කොයින් 50,000ක වගේ ප්‍රමාණයක්. ඊට අමතරව මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ටෙම්පල් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේකට ගිහිල්ලා මෙන්න මේ ලයිට් ද ලෑම්ප් කියන එක ඔයා දවසකට සැරයක් ක්ලික් කරොත් එහෙම ඔයාට කොයින් 50,000ක් ගානේ ඩේලි ලබා ගන්න පුළුවන්. ඉතින් මේක පැය 24 24 තමයි ඔයාට කරන්න තියෙන්නේ. ඔයාට පේනවා කොයින් 50,000කට ඩොලර් 5ක ප්‍රමාණයක් ඇවිත් තියෙනවා. ඉතින් ඔයා මෙතන පර්සනල් කියන එකට ගියාට පස්සේ ඔයාගේ පර්සනල් ඩීටේල්ස් ටික මෙතන බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ ෂෙයා කියන ඔප්ෂන් එකක් තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. මේකට ගිහිල්ලා ඔයාට මේක ෂෙයා කරලා, ඒ කියන්නේ ඔයාගේ යාළුවන්ට ෂෙයා කරලා මෙන්න මේ ෂෙයා කියන එක ක්ලික් කරාට පස්සේ කොයින් 50,000ක් හම්බ වෙනවා. මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. ඒ ෂෙයා කරන එක ක්ලික් එක ගානේ කොයින් 50,000ක් වගේ ප්‍රමාණයක් ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ කොයින් 50,000 ලබා දෙන්නේ එක යාළුවෙක් ඔයාට ජොයින් වුණොත් පමණයි. ඉතින් මේ ලින්ක් එකෙන් ඔයා ජොයින් කරන්න ඕනේ. ඊට පස්සේ මේ හොර කියන එකට ගිහිල්ලා මෙන්න මේ ඔයාගේ ඉන්වයිට් කෝඩ් එක හරහා යාළුවෙක් ජොයින් වුණොත්, ඔයාගේ ඉන්වයිට් කෝඩ් එක එන්ටර් කරලා යාළුවෙක් ජොයින් වුණොත් ඔයාට කොයින් ප්‍රමාණයක් මෙතනදී ලබා දෙනවා. ඉතින් මේ සම්බන්ධව තමයි අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ මේ එයාර් ඩ්‍රොප් එක පිළිබඳව. ඉතින් මේ කොයින් දැනට ඔයා එකතු කරලා තියාගන්න. ඉතින් මෙයාලා කියලා තියෙන විදිහට මේ කොයින්ස් රිලීස් වෙන්න ඉක්මනින්ම රිලීස් වෙනවා කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් ඔයාට මේ රිලීස් වුණාට පස්සේ මේක ඔයාට. USDT විදිහට ඔයාගේ Binance account එකට හෝ එහෙම නැත්නම් ඔයාගේ account එකට withdraw කරලා ඔයාට පුළුවන් මෙන්න මේ මුදල් ඔයාට ලබා ගන්න. ඉතින් ඔයාලා දැනට මේ airdrop එක මේ විදිහට කරලා තියාගන්න. පුළුවන් තරම් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරලා ඔයා පුළුවන් තරම් මේකේ මෙන්න මේ ඔප්ෂන් එක ක්ලික් කරලා ඔයාට මේ කොයින්ස් ලබා ගන්න තියෙන්නේ. මේ කොයින්ස් ලබා ගත්තට පස්සේ ඔයාට මේ කොයින් එක රිලීස් වුණාට පස්සේ ඔයාට පුළුවන් මේ කොයින් එක හරහා මුදල් earn කරන්න. ඉතින් ඒ earn කරන්න නම් ඔයා අනිවාර්යයෙන්ම මේ කොයින්ස් එකතු කරලා තියාගන්න ඕනේ. කොයින් එක ඩොලර් කීයකට රිලීස් වෙයිද කියලා කියන්න අපිට අමාරුයි. දැනට ඩොලර් 30ක වගේ වැලියු එකක් තියෙනවා කොයින් ලක්ෂ තුනට. ඒ නිසා ඔයා දැනට මේ කොයින්ස් මේ විදිහට එකතු කරලා තියාගන්න. ඉතින් ඔයාට ඉස්සරහට ලොකු මුදලකට මේ කොයින්ස් ඔයාට සෙල් කරලා මුදල් earn කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මේ ෆ්‍රී දෙන එයාඩ්‍රොප් එක කරලා තියාගන්න. ඔයාට දවසකට එකපාරක් මෙන්න මේ ෂෙයා කියන අයිකන් එකට ඇවිල්ලා මෙන්න මේ ෂෙයා අගේන් කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. ඒ වගේම මේ ටෙම්පල් කියන අයිකන් එකට ඇවිල්ලා මේ ලෑම්ප් it lit කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් මේ ලම්පුව පත්තු කරන්න තියෙන්නේ දවසකට එකපාරක් ඇවිල්ලා. ඉතින් ඔය ටික තමයි ඔයාට කරන්න තියෙන්නේ. ඉතින් ඒකලා ඔයා ඇප් එකෙන් බැක් වෙන්න. ඉතින් මේ විදිහට කරලා ඔයාට පුළුවන් මේ රිවෝඩ් ලබා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයා රිවෝඩ් එකතු කරලා තියාගන්න කොයින් ටික ඔයාට ඊට පස්සේ මේවා මුදල් කරගන්න විදිය ගැන මම අප්ඩේට් එකක් ඉස්සරහට දෙන්නම්. ඉතින් මේ ගැන සියලුම අප්ඩේට් මගේ channel එක හරහා ලබා දෙනවා ඔයාට. ඒ නිසා අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඉතින් අද අපි වීඩියෝ මෙතනින් නවත්තනවා. හැමෝටම සුබ දවසක්.